ෂෝ බොයිස් මොකෝ වෙන්නේ? කොල්ලෝ ටික සනීපෙන් ඉන්නවා ඇති කියලා මං හිතනවා. ඉතින් මේ දාන හොඳ වීඩියෝ ෆේස් කැම් දාලා දාන පළවෙනි වීඩියෝ එක පොඩ්ඩක් ෆේස් කැම් එක කොල්ලෝ නැතුව ඇති බැක්ග්‍රවුන්ඩ් ගණන් ගන්න එපා බොයිස්. අද බලන්න හදන්නේ මගේ ඇකවුන්ට් එකේ පොඩි රිවිව් එකක් බලන්න හදන්නේ. ඉස්සෙල්ලාම අපි කොහෙටද යන්නේ? ඉස්සෙල්ලාම යමු. අපි ඉස්සෙල්ලා යමු කිට් වලට නේ. කිට් වලට යන්කෝ. මේක එච්චර කිට් බණ්ඩල් නම් නෑ. මෙන්න මෙහෙම බණ්ඩල් ටික තියෙනවා. මේල් බණ්ඩල් තමයි වැඩිපුර තියෙන්නේ. ෆීමේල් බණ්ඩල් අඩුයි මේ ඇකවුන්ට් එකේ. මේ ෆුල් බණ්ඩල් ටික කොහොම තියෙනවා. ඊට පස්සේ අපි යමු මේකට. රිමෝට් නේ. අයියෝ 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 පැටලුණා පැටලුණා ඔක්කොම පැටලුණා. වෙහිකල් රිමෝට් දෙන්ට ගියාම ගිහිල්ලා අපි යන් මාක්ස් පැත්තට ගියාට පස්සේ මාක්ස් තියෙනවා 34ක්. අර මූණට දාන්නේ අර එක එක අර මේ මෙන්න මේ වගේ බන් නම් මතකත් නෑ. ඒව තියෙනවා 17ක්. මේ ෂර්ට් අනම් මනම් තියෙනවා 86ක්. කලිසම් තියෙනවා 51ක්. සපත්තු තියෙනවා මේ 43ක් තියෙනවා සපත්තු. ආයෙත් මේ අර ඔළුවට දාන අර මේ අනම් මනම් තියෙන කොණ්ඩ තියෙනවා 48ක්. වාසියක් තමයි ඉතින් ඇකවුන්ට් එක ටොප් කරලා මේ ප්‍රයිම් එක බහැලා තියෙන්නේ. මං ගද්දි ප්‍රයිම් එක බහැලා තිබ්බේ ඇකවුන්ට් එකේ. ආයෙත් ඉමෝට් පැත්තට යන්නේ. ඉමෝට් පැත්තට ගියෝ, නෑ බැක්පැක් පැත්තට යන්කෝ. බැක්පැක් තියෙනවා. කොහෙද බං බැක්පැක් ගාන තියෙන්නේ? බැක්පැක් 50ක් තියෙනවා. බැක්පැක් 50ක් තියෙනවා. 50ක් තියෙයිද බං? ඒ 50ක් නැහැනේ බං. මේ ෆේස් කැම් එකනේ. ෆේස් කැම් එකත් එක්ක ඉතින් මට කරන්න අමාරු. බැක්පැක් 29යි. මේ ලූට් බොක්ස් තමයි මට පෙන්නලා තියෙන්නේ. මං හිතුවේ ලූට් බොක්ස් මේ බැක්පැක් කියලා. මේ 50ක් තියෙන්නේ. ලූට් බොක්ස් තියෙනවා 50ක්. මෙන්න මේව තියෙනවා මේ අර මක් උඩින් පයින් තියෙන්නේ. අර පැරෂුට් තියෙනවා 33ක්. මේ මේක දෙක එකක් තියෙනවා මෙන් අර මේ අර උඩින් බහිද්දි මේක තමයි මට වැටෙන්නේ. ආයෙත් මේ බෝඩ් තියෙනවා 44ක්. ෆේස් කැම් එක අපි මෙහෙට දාගමු. නැත්තම් අමාරු වැඩේ. තව මොනවද තියෙන්නේ? ඔන්න ඔහොම තමයි ඉතින් මේ බන්ඩල් ටික නම් තියෙන්නේ. අපි යන් ප්‍රොෆයිල් එක පැත්තට. ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේ TikTok එක වැරදිලා බොයිස්. අපි ඒ ටික හදාගමු දැන්. එතෙන්ට ගිහිල්ලා අපි දාමු ඉමෝට් ටික. ඉමෝට් ටිකක් දාලා ගමු. මේක යට යවන්න ඕන ගොඩක් බොයිස්. වීඩියෝ පොඩ්ඩක් දිග ඒවි ගණන් ගන්න එපා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ලයික් එකක් දාන්න වීඩියෝ එකට. කමෙන්ට් එකක් දාන්න මං කමෙන්ට් බලනවා. අපි දාමු. මේක දාමු මෙතෙන්ට. ආයිත් මේක දාමු මෙතෙන්. අය ඒක ගියේ නෑ. මෙතෙන්ට දාමු මේක. උඩ තිබ්බ සුපිරි බණ්ඩල් එක. බණ්ඩල් එක නෙමෙයි ඉමෝට් එක බොයිස්. ඉමෝට් එක කොහේ? මේ තියෙන්නේ. ඒක දාමු ඔතෙන්ට. අපි දාමු සුටි දාන්න බෑ. අපි දාමු මේක මෙතෙන්ට දාලා අන්තිමට නෙමෙයි. ඔක දාමු ගිල්ඩ් එක ඔතෙන්ට. දැන් හරිනේ බොයිස්. අපි බැක් වෙමු.. දැන් ඔන්න තියෙන ප්‍රොෆයිල් එක මගේ. ඒ ෆේස් කැම් එක දාගෙන කරද්දි ඉතින් පොඩ්ඩක් අමාරුයි ෆේස් කැම් එක අරට මෙහෙට කරන්න වෙනවා. ගණන් ගන්න එපා ඈ. ගැම්මට අය ගණන් ගන්න එපා. ඔහොම තමයි ඉතින් ප්‍රොෆයිල් එක පැත්තට තියෙන්නේ ලෙවල් 61. අපේ ගිල්ඩ් එක පෙන්නන්නම්. ඔන්න අපේ ගිල්ඩ් එක පැත්තට ආවා. වාසියක් තමා ගිල්ඩ් එක නම් ආයෙත් කොල්ලෝ ආයෙත් මාර වාසියක්. දැන් මේක මේ අපි ලෙවල් 4 දාන්න හදන ගිල්ඩ් එක. 4 දැම්මට පස්සේ තව ටිකක් වාසි. ඔන්න ඔහොම මේ කට්ටිය ඉන්නවා. ඔහොම තමා ගිල්ඩ් එක. ආයෙත් ඔන්න ඔහොම තමා තියෙන්නේ. මේ ගන් ටික දාලා තියෙන මේ පැත්තට. ආයෙත් මොන? අපි ගන් ටික බැලුවේ නෑ. ගන් ටික බලමු. ගන් නම් එච්චර නෑ බොයිස්. ඉතින් මේ පොඩි පොඩි ගන් ටිකක් තියෙන්නේ. මෙන්න මේ ගන් එකට තියෙනවා මේක තියෙනවා. ඒකට 4යි. AK එකටත් 4ක් තියෙනවා. මේකට 3යි තියෙන්නේ. මේ මං වැඩිය ගහන්නේ ස්කාරල් එකට මං වැඩිපුර ගහන්නේ. මේ ස්කාරල් එක මං අඩුවෙන් ගහන්නේ. මෙන්න මේව තියෙනවා. මේක තියෙනවා. SM8 එක. XM8 එක මෙන්න මෙහෙම තියෙනවා. ඉතින් ගන් ටික මට හිතෙන්නේ හැම ගන් එකටම මොකක් හරි මේ ස්කින් එකක් තියෙනවා මට හිතෙන විදිහට. ඔන්න ඔය තියෙනවා. මේ හොඳම ටික ගියා. මෙන්න මෙතන තමයි හොඳම ටික තියෙන්නේ. UMP එකට මේක තියෙනවා. මේක තමයි හතර දාගෙන ඉන්නේ. ඒක ලස්සනයි. මේකට මේක තියෙනවා. මේක තියෙනවා. මෙන්න සුපිරි භාණ්ඩේ. අයි දන්න කට්ටිය දන්නවා මේකෙන් නම් වදිනවා අයි කුඩු වෙන්නම. දන්න කට්ටිය දන්නවා මේක ගැන. මේක තියෙනවා. MB40 නම් මරු. MB40 රෝස පාට එක ආයි කුඩු වෙන්න වදිනවා. මෙන්න මේක නම් මං වැඩි පේ කරලා නෑ. ඕක තියෙනවා හයේ සොටි තියෙනවා. හයේ සොටි හතරක් තියෙනවා. මෙන්න මේක රැන්ක් එකේ තියෙන එක මං වැඩිපුර ප්ලේ කරන්නේ නෑ. දෙකේ සොටි ස්කින් දෙකක් තියෙනවා. මේකට මේක තියෙනවා. මේකට දෙකක් තියෙනවා. තනි සොටිය මේ ඒකට එකයි තියෙන ස්කින්. ඒකට එකයි නේ ඒකට දෙකක් ආවා. දෙකෙන් එකක් මයි ගාව තියෙනවා. AW. AW තියෙනවා තුනක්. මේකට නෑ. මේ මොකද්ද මේකේ නම? මේක තියෙනවා. මේක තියෙනවා. මේකට මේ හතරක් තියෙන නෑ, ඒකට තුනක් තියෙනවා. මේ ටික බැලුවනේ. අපි යන් පිස්ටල් නම් බලන්න නෑ. මේකට මේක තියෙනවා. මේ පී මේක තියෙනවා. මං ඕනම ටික විතරයි පෙන්නන්නේ, නැත්තම් වීඩියෝ එක නිකන් දික් වෙනවනේ. මේ ෆෑන් පහක් තියෙනවා. මේ පිහි හතක් තියෙනවා. මේවා හතරක් තියෙනවා. කටාන තුනක් තියෙනවා. මේ කැටි පහක් තියෙනවා. ෆිස් ස්කින් නම් නෑ. මේ වෝල් තියෙනවා. මේ ප්‍රයිම් මේ වේම මේ වෝල් ටික තියෙනවා. මේ අයිත් තියෙනවා එච්චරයි. මෙන්න මෙතන තියෙන ඔක්කොම ගන් ටික දැනට තියෙන මේ ඇකවුන්ට් එකේ තියෙන ඔක්කොම ගන් ටික තියෙනවා. මෙන්න ගන් ටික. ඒ මොකද්ද? ඔය ඔතනින් එච්චරයි. තව මොකද? එච්චරයිනේ. මම ගහන ගන් ටික බලමු. ඔන්න ඔය ටික තමයි BR ගහන්නේ. CS ගහන්නේ මේ ටික. එච්චර තමයි. ඉමෝට් තියෙනවා. ඉමෝට් බැලුවනේ. ඉමෝට් ටික බැලුවා. ඔහොම තමයි ඉතින්. එහෙනම් බොයිස්, තව වීඩියෝ එකකින් සෙට් වෙමු. අදට එහෙනම් ගිහිල්ලා එන්නම්. බායි.